92යි අනිත් සමාගම 660යි 660 සමාගම ඕනම තරම් සිමෙන්ති ප්‍රමාණයක් දෙන්න පුළුවන්. මම හිතන්නේ මේ රුපියල් 20 වැඩි කරා ජනාධිපතිතුමා මට කතා කරලා අර රුපියල් 50යි ලාභය දැන් 60යි. ළඟම ලේකම්තුමා දැන් ඔබතුමාටම අදාළ ප්‍රශ්නයක් දැන් වෙළඳ පොලේ කිරිපිටිංගයක් පවත්වන බවට චෝදනා නගිනවා. දැන් මේකට මොනවා හරි කෙටි කාලින හා දීර්ඝ කාලින විසඳුමක් තියෙනවද මේ කිරිපිටිංගයට? මොකක්ද? විශේෂයෙන්ම මම කියන්න ඒක ගැනත් මේක ගරු ජනාධිපතිතුමාත් කලින් කිව්වා මම හිතන්නේ තමුන්නාන්සලා ඉතාම බුද්ධිමත් ජාත්‍යන්තර පුවත්පත් කියවන හැමදාම ජාත්‍යන්තරේ දන්න මේ ප්‍රශ්නේ මගෙන් අහනවා තමුන්නාන්ස උත්තරේ දන්නා නමුත් මමත් කියන්න. උත්තරේ කවුරුත් නොදන්න කෙනෙක් නැහැ. අපි හැමෝම දන්නා නැගෙනහිර පැත්තට වෙන්න එංගලන්තයේ සහ යුරෝපයේ සහ ඇමරිකාවේ මෑඩ් කව් ඩිසීස් කියලා එකක් හැදුනා. හැදුනා මොකද්ද කරේ තමුන්නාන්සලගේම රූපවාහිනී ඔක්කොම ඒ ප්‍රකාශ කරා ඒ සත්ත්ව පට්ටිය සම්පූර්ණයෙන් මරලා දානවා. මරලා ගිනි තියනවා. ගිනි තියලා එතන ඒ ගොවිපලට සතුන් ගෙන්න අවුරුදු දෙකක්. මුළු යුරෝපයෙන් මේක පැතුරුණා ඇමරිකාවේ කොටසක පැතුරුණා. මේක පැතුරුණාට පස්සේ ඒ ගොවිපල වල ගවයින් නැහැ. ඕස්ට්‍රේලියාව විශාල නියගයක් ඇති වුණා. නිව්සීලන්තෙත් ඒකම ඇති වුණා. මේක නිදහසට කරුණානේ මං කියන්නේ මේ ඇත්ත කරුණ. තමුන්නාන්සලාට බලන්න පුළුවන් මේක හංගන්න දෙයක් නැහැ. ඉන්ටර්නෙට් එකට ගියාම කිරිමිල කියන එක ෆොන්ටරා සමාගමේ කිරිමිල බලන්න පුළුවන් නිව්සීලන්තේ. ඩොලර් 5000යි මෙට්‍රික් ටොන් එක. මම මාස 3කට කලින් තිබුණේ ඩොලර් 3000යි. මේ අයට යම් ගැටලු තියෙනවා. මම පෝෂණ වේදියෙක්. ඒ නිසා මම තමුන්නාන්සලාට පැහැදිලිව කියනවා තමුන්නාන්සලා බොන්නේ කිරි නෙවෙයි. මේකට මිලක් දෙන්න වටිනවද කියන එක දෙවෙනි සැරයක් මට ප්‍රශ්න කරන්න වෙනවා. වෛද්‍ය විද්‍යාවේ ඕනම කෙනෙක් මාත් එක්ක තර්ක කරන්න පුළුවන්. මම මේකේ විශේෂඥයෙක්. මම කියන්න හදන කරුණ තමයි කිරි වලින් සම්පූර්ණ යොදේ ගත්තට පස්සේ ඉතුරු වෙන සුදු දියර කිරි විශාල යන්ත්‍රයකින් කුඩු බවට පත් කරලා මෙහෙට ගේනවා. ගෙනාවට පස්සේ මේකට ප්‍රෝටීන් එකතු කරනවා ලංකාවේදී. මොනවද ප්‍රෝටීන්? සත්ත්ව ප්‍රෝටීන් වෙනත් දේවල්. අපි කිරි වලට මුදල් ගෙවන්නේ එලකිරි බොන්න. කැමති නම් මම වෙළඳ නාමයක් පාවිච්චි කරන්න හයිලන්ඩ් තමයි මම දන්නේ එකම එලකිරි ලංකාවේ තියෙන. මේ කිරි වලටත් අපි මිලක් දෙනවා නොදී ඉන්නේ නැහැ. දැන් අපි නොදෙනවා නම් ලංකාවේ මේගොල්ලෝ නවත්තනවා. දැන් අපි ඒ අයත් එක්ක සාකච්ඡා කරා ඊයේත් ඒ අවශ්‍ය වෙනසක් තියෙනවා නම් ඒක අපි කරන්න සූදානම්. ගැටලුවක් නැහැ. එතුමා ඒ පිළිබඳ විශේෂඥයෙක් දැන් හැබැයි අපි දැන් සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් අපි දැන් ළමයින්ට කිරි දීම පිළිබඳව ලංකාවේ බ්‍රෙස්ට් ෆීඩින් ඒ කියන්නේ ලංකාවේ මව්වරු 78%ක් කිරි දීලා අද අග්නිදිග ආසියාවේ වැඩිම මව් කිරි දෙන ප්‍රතිශතය තියෙන ලංකාවේ. ඉතින් ඒක හොඳ ප්‍රවණතාවයක්. ඒකන්තුමා ව්‍යාපාරිකයෝ කියන්නේ පිටිගෙන්නට ඔය මිල ඉවත් කරන්නේ නෑ අපි දැන් නෑ කරුණු දෙක තමුන්නාස කියන කරුණට මම එකයි. දැන් රුපියල් 3000 ඩොලර් 3000ට තියෙද්දි නියම කරපු මිලට දැන් ගිය සතිය වෙනකොට ඩොලර් 5000 දෙන්න බෑ. ඒක අපි සාකච්ඡා කළා. ඒක නිවැරදි කරනවා. මම කියන්න හදන්නේ ඒක නෙවෙයි. ඒ අයට අවශ්‍යයි අපි භාණ්ඩාගාර ලේකම්තුමාත් එක්ක කතා දිගු කාලීන දර්ශනයක් දිගු කාලීන මාර්ගයක් අවශ්‍යයි. ඒ කියන්නේ දැන් අපි දැන් මිල පාලනය කරලා කියනවා නම් මේක තමයි තව අවුරුදු 20කට මිල කියලා ඒක කරන්න බෑ. ඒ අයට මාර්ගය පෙන්නනවා නම් ඒ අය ඒවා වැඩි දියුණු කරන්න කැමති. තමුන්නාන්සලා තව එක කරුණක් කියන්න ඕන. ඒකත් මම මේ කියන්නේ මහජනයාට දැනගන්න තමුන්නාන්සලා නොදන්න නිසා නෙවෙයි. ඉන්දියාවේ නව මධ්‍යම පන්තියක් ඉන්නවා මිලියන 300ක්. මේගොල්ලෝ අර පරණ චපාති කාපු වර්ගයේ අය නෙවෙයි. මේ අය ඇමරිකාව වගේ රටවල් වල ඉගෙන ගත්ත ඒ වගේ කතා කරන්න ඉන්දියාවේදී ඉගෙන ගත්ත අය. මේගොල්ලෝ කැම බීමත් වැඩි ඈතට එනවා මදුරාසින් ගියොත් මේක දකින්න. ඒ වගේම චීනය විශාල වශයෙන් දියුණු වෙලා රාජ්‍ය ප්‍රතිපත්තියක් තීරණය කරලා ළමයෙකුට කිරි වීදුරුවක් දෙන්න ඕන කියලා. කල්පනා කරලා බලන්න දෙවිවරු ගානට වැඩි චීන ජනගහනය. ඒ නිසා දැන් මේකෙන් වෙන්නේ මොකද්ද? මුදල් බල බලයේ තියෙනකොට ඉල්ලුම වැඩි වෙනවා. අපි විතාම අසරණ තත්ත්වයකට වෙනවා. අපි අපේ රාජ්‍ය ප්‍රතිපත්තිය වෙන්නේ දියර කිරි නිෂ්පාදනය වැඩි කිරීම. දියර කිරි නිෂ්පාදනය වැඩි කිරීම ඒත් එක්කම දැන් පිටිමිල වැඩිවීම එක හොඳක් තියෙනවා. එහෙම වෙනකොට දියර කිරි වලට ගෙවන මිලත් වැඩි වෙනවා. දැන් තමුන්නාන්සලාව තව එක ප්‍රශ්නයක් ජනාධිපතිතුමා කිව්වා දේශීය නිෂ්පාදකයන් නැගී හිටින්න කියලා. දැන් අපි හැමෝම දන්නවා මං හිතන්නේ හැමෝම අඩු ගානේ ගමකින් ඇවිල්ලා නැත්තම් ගමක් දැකලා හරිය ඇති. මම නම් ගමකේ කෙනෙක්. කෘෂිකර්මයේ ලංකාවේ තියෙන පෞද්ගලිකාංශය. කෘෂිකර්මයේ තියෙන පෞද්ගලිකාංශය. ඒ නිසා කෘෂිකර්මයේ කොහොමද අපි ක්‍රියාත්මක කරන්නේ? කෘෂිකර්මයේ ක්‍රියාත්මක කරන්නේ මේ අවුරුද්දේ මිල බලලා මේ අවුරුද්දේ මිල හොඳ නම් ඒ භෝගේ ඊළඟ සැරේ වවන. තමුන්නාසලා සියලු දෙනා මේක දන්නේ නැහැ. ලේකම්තුමා දැන් ගමේ කිරි බෝතලේ ගමේ රුපියල් 30යි වතුර බෝතලේ 45.
නෑ වතුර බෝතලේ ගමේ නෙවෙයිනේ. නෑ ගමේ මිනිස්සු බොන්නේ දැන් ගමට ගිහිල්ලා තියෙන්නේ. නෑ වතුර බෝතලේ 45. නෑ මෙහෙමයි තියෙන්නේ. දැන් ඇත්තටම දියර කිරි නිෂ්පාදනයේ තමුන්නාසලත් දන්නා වැඩි වේගන යනවා. මේක වැඩි කරන්න ඕන ඉක්මනට. නමුත් අපි රජයේ විදිහට ගැටලු තියෙනවා. මොකද අපි ඕස්ට්‍රේලියාවේ හෝ නිව්සීලන්තේ ගවයෙක් ගෙන આવොත් ලක්ෂ 3ක් වෙනවා එක්කෙනෙක්. හදිසියේ සතා මැරුණොත් දුප්පත් මිනිසෙකුට දීලා ඒ මිනිසයාට බෙල්ලේ වැල දා ගන්න වෙන්නේ. ඒ නිසා අපිට තියෙන්නේ මේ තියෙන සත්ව පරපුර දියුණු කරලා මේ වගේ කිරි තාව පොඩ්ඩක් වැඩි කරගන්න. ඒත් එක්කම මං හිතන්නේ මං කෘෂිකර්ම අමාත්‍යාංශයෙන් හොයලා බැලුවා විශාල වශයෙන් බීජ අලෙවි වෙලා තියෙනවා මේ සැරේ. මොකද මේ ගොවීන්ට රුපියල් 22කට 25කට වීවික්කාම අපි මොකද්ද බලාපොරොත්තු වෙන්නේ? හාල් මිල තොග රුපියල් 50යි. මොකද රුපියල් 25කට වී ගත්තොත් ඕකෙන් 60යි ගන්න පුළුවන් හාල් මාස 6ක් විතර වෙළඳ මහත්මෙක් තියා ගන්නවා. එතකොට රුපියල් 50ක් වෙනවා තොග මිල. ගොවීන් දන්නවා මේක. ඒ නිසා ගොවි මහත්තුරු කරන්නේ ඊළඟ සැරේ වී වගාව පුරන් වෙච්ච කුඹුරු වලත් වවන දැනටමත් විශාල බීජ ප්‍රමාණයක් ඒ අය අරගෙන යනවා. මේ ජයල්පන බුල්ලේ අමාත්‍යරගෙන් අහන්නේ මේ ප්‍රශ්නය. දැන් අයවැයේදී ආණ්ඩුව ශක්තිමත් අයවැයේදී ආණ්ඩුව පරාජය දැන් සැකයක් කියපදී ඒක තමයි. ඔව් ඒ කියන්නේ දැන් විශේෂයෙන්ම පැහැදිලිව 119ක් ආණ්ඩුවත් එක්ක ඉන්නවා. ඔය 119 එහෙනම් මිලින්ද මොරගොඩ මහතාට විශ්වාස භංග යෝජනාව කල් දාන්නේ. මිලින්ද මොරගොඩ මහතාට විරුද්ධව විශ්වාස භංග යෝජනාව ගෙනාපු වෙලාවේ මිලින්ද මොරගොඩ මහතා තමයි කිව්ව වහාම මේක ගන්න ඕනේ කියලා. අපිත් ඔබතුමාත් කියනවා වහාම මේක ගන්න ඕනේ කියලා. අපිත් සූදානම් වුණා වහාම 23 වෙනිදා මේක ගන්න. එහෙම ගන්න තියෙනකොට UNP ඇතුළේ විශාල අර්බුදයක් දැන් නිර්මාණය වෙලා තියෙනවා. මහරූප් මන්ත්‍රීතුමා ලිපියක් ලියනවා රනිල් වික්‍රමසිංහ මහත්තයාට මේකට අපි විරුද්ධයි. එතකොට ඒකේ මංගල සමීර මහත්තයා තමයි කොට නේ ඒක ඕන කර උත්තර දෙන්න බෑනේ මට. නෑ උත්තරය හරන්න. පොඩ්ඩක් අහගෙන උත්තරය හරන්න. ඉවරන්නකෝ. මම ලියුමක් ලියලා කියනවා මේක ඉදිරිපත් කරලා තියෙන මංගල සමීර ශ්‍රීපති සූදී ආරච්චි මංගල සමීර කියන පුද්ගලයා මගේ නෝනා අධ්‍යක්ෂ ධූරයේ දරන ලෆාත් සමාගමේ මිලියන 12ක් සල්ලි අරන් තියෙනවා. මේ නිසා මේකට අපි විරුද්ධයි. මේක ගේනවට අපි විරුද්ධයි කියලා කිව්වා. එහෙම විරුද්ධයි කියලා කියපුවා අපි දැක්කම මේක තුළ දැන් අර්බුදයක් නිර්මාණය වෙගෙන එනවා. එක മന്ത്രിවරයෙක් නෙමෙයි මහරූප മന്ത്രിවරයෙක් තවත් മന്ത്രിවරයෙක් කියලා තියෙනවා මේක ගේනවට අපි විරුද්ධයි කියලා. දැන් අර්බුදයක් නිර්මාණය වෙගෙන එනකොට මේක ඉක්මනට ගෙනලා අපි පාස් කරලා අර්බුදය විසඳලා දෙනවානේ. අපි මොකටද UNP අර්බුදය විසඳලා දෙන්නේ? හොඳයි. අපි UNP අර්බුදය විසඳලා දෙන්නේ. ඒ අර්බුදය සමුනාසයට ඕනේ ඒක විසඳලා දෙන්න. ඒක විසඳන්න අපි සූදානම් නැහැ. ඒ අර්බුදය විසඳන්න නෙමෙයි. ඒ අර්බුදය ඔස්සේ පුළුවන් රජයට විශ්වාස යෝජනාව දැන් කෙහෙලිය රම්බුක්කල් ඇමතිතුමාට විරුද්ධ විශ්වාසමය යෝජනාවක් ඉදිරිපත් කළා තියෙනවා. ඒක මම ඉදිරිපත් කළා තියෙනවා. මේ ලක්ෂ්මන් සරත්නට විරුද්ධව විශ්වාසමය යෝජනාවක්. ඒකම UNP න් ආයෙ ඉදිරිපත් කළා තියෙනවා. මර්වින්සිල මන්ත්‍රීතුමාට විරුද්ධව ඇමතිතුමාට විශ්වාසමය යෝජනාවක්. මම ඉදිරිපත් කළා තියෙනවා. රත්නතිලක මන්ත්‍රීතුමාට විරුද්ධව යෝජනාවක්. අර කතානායකතුමාට ගහලා පොත උදුරුවට සර්ම කඩාගෙන ගියා මිනිහගේ. එයාට විරුද්ධව විශ්වාසමය යෝජනාවක් ඉදිරිපත් කළා තියෙනවා. නමුත් විශ්වාසමය යෝජනා හතරක් ඉදිරිපත් කරලා තියෙනවා. ඒ හතර තියෙනකොට කොහොමද මිලින්ද මොරගොඩගේ විශ්වාසමය ප්‍රමුඛතාවය දෙන්නේ? මම ලියුමක් ලියලා තියෙනවා දැන් මම ලියුමක් ලියලා තියෙනවා පොඩකින් මං කියන කතා කරනකො මම ලියුමක් ලියලා තියෙනවා මම ඉදිරිපත් කරපු එකට ප්‍රමුඛතාවය දෙන්න ඕන මම ලියුමක් ලියලා ඇමතුමනේ දැන් ඇමතුමා කියපු කාරණා ගැන බලුවම දැන් මිලින්ද මොරගොඩ අමාත්‍යවරය ආයේ ඉතා ඉක්මනින් විශ්වාස භංග යෝජනා විවාදයට ගන්න ඉල්ලීමක් කරලා තියෙනවා දැන් මෙතුමා ඉල්ලනවා එතුමා ඉදිරිපත් කරපු එක දෙන්න කෝප් වාර්තාවෙන් වැඩිකාරයෙක් බවට පත් කරලා මේ විශ්වාස භංග ඔය කෝප් වාර්තාවක් දුන්නේ අපේ ඇමතිවරයෙක්. ඒ කියන්නේ ඕක මේ අද නෙවෙයි. ඕක දීලා තිබුණේ මේ මං දන්නේ සභාපතිත්වයා පළවෙනි එක දුන්නේ 2005 රෝහිත බෝගල්ලක. මෙතුමා මේ දැන් ඉන්න එක්කෙනා කරේ මෙහෙම වාර්තාව පිළිබඳව කටයුතු කරන්නයි කියන ඉල්ලීම විතරයි. ඉතින් 2005 වාර්තාවයි ඔය තියෙන්නේ. හැබැයි ඉතින් ප්‍රශ්නේ තියෙන්නේ මේකයි. කෝප් වාර්තාව ඉදිරිපත් කරයි කියන එක නිසා මිලින්ද මිලකොඩ මහත්තයට විරුද්ධව තියෙන චෝදනාවයි අර මෙතුමා කිව්වා වගේ දැන් මෙතුමා සහ අනිත් අය ඉදිරිපත් කරලා තියෙන මෙතුමාට විරුද්ධව තියෙන ඊළඟට අනිත්